ආයුබෝවන් හැමෝටම. ඉතින් හැමෝම දන්නවා අපි YouTube එකේ අඳුර කියලා පොඩි වැඩසටහනක් කරනවා. YouTube drama එකක් කියලා අපිට කියන්න පුළුවන්. මොකක් හරි මගුලක්. මේ ඒක ඔයාලා ගොඩක් කට්ටිය බලලා තියෙනවා. ගොඩක් කට්ටිය කමෙන්ට් දාලා තියෙනවා. ගොඩක් කට්ටිය මට මැසේජ් දැම්මා. දෙවෙනි එකත් ලක් ගාලා දෙන්න කියලා. දෙවෙනි එක අපි දෙන්න හිතාගෙන හිටියේ ඉරිදා. ඒ කියන්නේ හැම එපිසෝඩ් එකක්ම ඉරිදා තමයි දාන්න හිතාගෙන හිටියේ. ඉරිදා 5ට. ඉතින් දෙවෙනි එපිසෝඩ් එකත් අපි ඒ විදිහටම ඉරිදා 5ට අප්ලෝඩ් කරා. නමුත් පොඩි ප්‍රශ්නයක් ආවා YouTube එකෙන් ඒක රිමූව් කරා. මම දන්නේ නැහැ මොකද කියලා රිමූව් කරේ එකපාරටම. ඊට පස්සේ අපි පොඩ්ඩක් හොයලා බැලුවම පස්සේ ඒකේ මොකද්ද කමියුනිටි ගයිඩ්ලයින් එකක් හින්දා අයින් කරා කියලා තමයි ඒගොල්ලෝ කියලා තිබ්බේ. මොකද්ද චයිල්ඩ් සේෆ්ටි පොලිසි හරි මොකක් හරි ඔහොම එකක් කියලා තමයි දාලා තිබ්බ මට මතක හැටියට. ඉතින් අපි ටේක් ඇක්ෂන් හරහා ගිහිල්ලා ඇපීල් එකක් දැම්මා අපේ ඒක ආපහු මේවා කරලා දෙන්න කියලා. ඉතින් ඒගොල්ලෝ අද උදේ ඊමේල් එකට මේල් එකක් දාලා තිබ්බා ඒ ඇපීල් එක බාර ගන්න බැහැ කියලා. ඒ කියන්නේ බ්ලොක් කරලා දෙනවා කියලා YouTube එකෙන් ඒ වීඩියෝ එක ආපහු අප්ලෝඩ් කරන්න බැහැ කියලා. ඉතින් ඒ නිසා අපි තීරණය කරා Facebook එකෙන් දෙවෙනි එපිසෝඩ් එක දෙන්න. දෙවෙනි එපිසෝඩ් එක Facebook එකෙන් දෙනකොට සමහරක් වෙලාවට Facebook එකෙන් අර පළවෙනි එපිසෝඩ් එක බලපු නැති අයට පොඩ්ඩක් අවුලක් වෙන්න පුළුවන්. නිකන් මේ මොකද්ද මේ මගුල කියලා වගේ දෙවෙනි මැදින් කතාවක් යද්දි. ඒ නිසා පළවෙනි එපිසෝඩ් එකත් Facebook එකට අප්ලෝඩ් කරලා දෙවෙනි එකත් අප්ලෝඩ් කරලා ඉදිරියට එන ඒවත් එහෙම අප්ලෝඩ් කරගෙන යන්න තමයි කල්පනා කරේ. ඉතින් සමා වෙන්න ඔයගොල්ලෝ බලන් හිටියා නම් ගොඩක් කට්ටිය මට කෝල් කරා මැසේජ් කරා දෙවෙනි එපිසෝඩ් එක දෙන්න දෙන්න කියලා. ඉතින් සමා වෙන්න ඕනේ හැමෝටම. අපි ඉරිදා වෙලාවට අප්ලෝඩ් කරා. ඒක ඉතින් මොකද්ද හේතුව කියලා දන්නේ නැහැ. ඉතින් අපි Facebook එකට දානවා දෙවෙනි එක. හැමෝම ගිහිල්ලා බලන්න. ජය වේවා.